friends, welcome all of you to English Patten. This video we are going to learn new spoken. හරි අපි මේ වීඩියෝ එකෙන් අලුත් spoken English pattern එකක් ඉගෙනමු. ඔයාලා දන්නවා අපි English YouTube channel එකකින් ගොඩක් spoken English pattern ඉගෙන ගත්තා කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකෙනුත් ඒ වගේම ලස්සන spoken English pattern එකක් ඉගෙන ගමු. ඒ වගේම මේ pattern එක ගොඩක් ප්‍රායෝගිකයි. ඔයා බලන්න ඔයා මේ වගේ සිංහලෙන් අදහස් කියනවා නේද එදිනෙදා ජීවිතේත්. ඔයාට විභාගේ පාස් වෙන එක අමාරු දෙයක් නෙමෙයි. මට ඔයාට උදව් කරන එක අමාරු දෙයක් නෙමෙයි. අපිට මේ වැඩේ ඉවර කරන එක අමාරු දෙයක් නෙමෙයි. අපි මේ වගේ යම් කිසි දෙයක් අමාරු දෙයක් නෙමෙයි කියලා දාලා අපේ සිංහලෙන් ඕන තරම් අදහස් කියනවා නේද? ඉතින් ඔයා මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? මේක ඇත්තටම තියෙන්නේ හරිම පහසු පැටර්න් එකක්. ඉතින් අපි මේ වීඩියෝ එක ගමු මේ පැටර්න් එක මොකක්ද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවරනකම් රැඳිලා ඉන්න. ඒ වගේම මතක් කරනවා තාමත් English YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම channel එක subscribe කරන්න. channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හරි අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. හරි එතකොට මේ ඔයාට විභාගේ පාස් වෙන එක අමාරු දෙයක් නෙමෙයි. මට ඔයාට උදව් කරන එක අමාරු දෙයක් නෙමෙයි. අපිට මේ වැඩේ කරන එක අමාරු දෙයක් නෙමෙයි. මේ වගේ අදහස් ඉංග්‍රීසියෙන් කියන අපි යොදාගන්න පැටර්න් එක මොකක්ද? හරි අපි දැන් බලමු ඒ පැටර්න් එක මොකක්ද කියලා. හරි අපි මේ වෙනකොට යොදාගන්න පැටර්න් එක තමයි it isn't hard for you to. හරි මෙතන මම මේ you කියන වලට වෙන highlight කරලා තියෙන වෙන පාටකින් මම මෙහෙ මෙතන highlight කරලා අපිට මේ you වෙනකොට ඕන එකක් යොදා ගන්න පුළුවන්. මෙතන මට කිව්වොත් me, ඇයට කිව්වොත් her, ඔහුට කිව්වොත් his. ඒ වගේ අපිට මෙතන ඕනම පදයක් යොදා ගන්න පුළුවන් you වෙනකොට. ඒ වගේම අපිට මේක වෙනස් කරගන්න පුළුවන් it is hard for you කියලා. ඒ කියන්නේ ඔයාට යම් කිසි දෙයක් කරන්න අමාරුයි කියන එක. මෙතන it isn't hard for you කියලා දැම්මම මෙතනදී අදහස් වෙන්නේ එහෙම දෙයක් කරන එක අමාරු දෙයක් නෙමෙයි කියන අදහස. ඒ වගේම මෙතන to වලට පස්සේ අනිවාර්යයෙන්ම verb infinitive එකක් දෙන්න ඕනේ. ඔයාලට දැනටමත් දන්නවා කියලා මම හිතනවා. මොකද to වලට පස්සේ අපි යොදාගන්න සාමාන්‍යයෙන් verb infinitive එකක් කියලා. හරි අපි මම දැන් මේ කියපු දේවල් ටිකක් ඔයාලට තේරුම් ගන්න අපහසුයි වගේ නම් අපි බලමු උදාහරණ මගින් මේක තේරුම් ගන්න කොහොමද කියලා. එතකොට ඔයාලා මේ පැටර්න් එක හොඳටම 100%ක්ම පැහැදිලි වෙයි. හරි අපි උදාහරණ කීපයක් බලමු. මම පළවෙනි උදාහරණය ගන්නවා. මට ඔයාට උදව් කරන එක අමාරු දෙයක් නෙමෙයි. It isn't hard for me to help you. හරි මෙතන මම පැටර්න් එකේ forward පස්සේ මම ඔයාලට කිව්වනේ අපිට කැමති එකක් යොදා ගන්න පුළුවන්. එතකොට මෙතන යොදාගෙන තියෙන්නේ me. එතකොට it isn't hard for me to help you. මට ඔයාට උදව් කරන එක අමාරු දෙයක් නෙමෙයි. ඒ වගේම මෙතන to වලට පස්සේ මම help කියන verb එක යොදාගෙන තියෙනවා infinitive form එක. It isn't hard for me to help you කියන්නේ මට ඔයාට උදව් කරන එක අමාරු දෙයක් නෙමෙයි. ඔයාට විභාගේ පාස් වෙන එක අමාරු දෙයක් නෙමෙයි. It isn't hard for you to pass the exam. It isn't hard for you to pass the exam. මෙතන මම you යොදාගෙන තියෙනවා. ඒ වගේම to වලට පස්සේ verb infinitive විදියට pass යොදාගෙන තියෙනවා. It isn't hard for you to pass the exam. ඔයාට විභාගේ පාස් වෙන එක අමාරු දෙයක් නෙමෙයි. අපිට මේ වැඩේ ඉවර කරන එක අමාරු දෙයක් නෙමෙයි. It isn't hard for us to finish this work. It isn't hard for us to finish this work. මෙතන us යොදාගෙන තියෙනවා for වලට පස්සේ අපි කියන එක අපිට කියන තේරුම ලබා දෙන්න. ඒ වගේම to වලට පස්සේ verb infinitive එක දාගෙන තියෙනවා pass කියන එක. එතකොට ඔයාලට මේ වාක්‍යය අර pattern එක අනුව තේරුම් ගන්න පුළුවන්. මෙතන ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ it isn't hard for කියන phrase එක. ඒ වගේ මේ වාක්‍ය කොටසයි මේ to කියන පදය. ඒ වගේම අපිට මේ for කියන තැනට ඕනෑම පදයක් යොදා ගන්න පුළුවන් අපිට තේරුම ලබා දෙන්න. ඔයාට නම් you, මට නම් me, අපිට නම් us අන්න ඒ වගේ. හරි මේ වාක්‍ය රටාව අනිවාර්යයෙන්ම අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අපිට මතක තියාගන්න ඕන නම් ඉතින් ඒ නිසා අපි අනිවාර්යයෙන් මේකෙන් එදිනෙදා ජීවිතේදී වාක්‍ය කියන්නේ. ඒ වගේම ඔයාලා මේක ප්‍රැක්ටිස් කරනකොට පුළුවන් තරම් මේක වාක්‍ය හදන්න. එතකොට මේක ඔයාට නිකම්ම ප්‍රැක්ටිස් එකෙන්ම වගේ මතකේ රැඳිලා තියෙනවා. හරි අපි තවත් උදාහරණ කීපයක් බලමු. මට ඒව තේරුම් ගන්න එක අමාරු දෙයක් නෙමෙයි. It isn't hard for me to understand her. It isn't hard for me to understand her. කමල්ට හරි පාර හොයාගන්න එක අමාරු දෙයක් නෙමෙයි. It isn't hard for Kamal to find the correct road. සාමාන්‍යයෙන් කමල්ගේ පාර ගිහිල්ලා වුණ තරම් දන්නවනම් අපි කියනවා කමල්ට හරි පාර හොයාගන්න එක අමාරු දෙයක් නෙමෙයි. It isn't hard for Kamal to find the correct road. මෙතන මම කමල් යොදාගෙන තියෙනවා for වලට පස්සේ එක්කම to වලට පස්සේ find යොදාගෙන තියෙනවා verb infinitive එක විදිහට. ඉතින් මේක it isn't hard for Kamal to find the road, correct road කියන්නේ කමල්ට හරි පාර හොයාගන්න එක. නැත්තම් හරි පාර යාට සොයාගන්න එක අමාරු දෙයක් නෙමෙයි කියන තමයි අපි මේ it isn't hard for Kamal to find the correct road කියන්නේ.
හරි මං හිතනවා ඔයාලට මේ පැටර්න් එක තේරුණා කියලා. ඉතින් අනිවාර්යෙන්ම මේ පැටර්න් එකේ වාක්‍ය හදන්න ඒවා යටින් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට්ස් කරන්න. මොකද අපිට ඒකට වැරදි සාකච්ඡා කරන්න පුළුවන්. හරි ඒ වගේ මතක් කරනවා තාමත් ඉංග්‍රීසි බංග්ලීෂ් YouTube channel කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. මේ වගේ පැටර්න් ගොඩක් ඉගෙන ගන්න පුළුවන් ඔයාලට මේ channel එකේ. ඒ වගේම ඔයාලා නොදන්න grammar point ඒ වගේම ඉංග්‍රීසි භාෂාව වර්ධනය කරගන්න ඔයාලට විශාල දැනුමක් මේ channel එක භාවිතා කරලා යොදා ගන්න පුළුවන්. ඒ වගේම මම කලින් කරපු වීඩියෝස් ගොඩක් තියෙනවා ඔයාගේ ඉංග්‍රීසි භාෂාව දියුණු කරන්න. ඒ වීඩියෝත් අනිවාර්යෙන් බලන්න. So thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day. Thank you.